රාත්‍රියක්. වැස්සබලහගේ දෙවියන් අපිට මේ වෙලාවේ ආශිර්වාද කරන මොහොතක අද අපිත් එක්කලා පුංචි කාලේ ඉඳලා ඒ කියන්නේ මේ පුංචි කාලේ ඉඳලා ඔහොම ලෙන්ගතුව ඇසුරු කරපු ආදරේ මිත්‍රයා රසංග හබෝරච්චිගේ උපන්දිනය සමරන්නට අමතක කරන්න බැරි යාළුවෝ ටිකකට ආරාධනා කරලා තිනවා. ඉතින් ඒ අමතක කළ නොහැකි යාළුවෝ ගොන්නතරේ අපි ඉන්නවා කියලා දරුණාම ඒ සතුටත් අපි දෝත තරහගෙන හරි අපූර්ව සුන්දර අත්දැකීමකට තමයි රසංග අද අපි එක් කරගෙන යන්නේ. රසංගගේ යෞවනත්වය ආදරය කරන්නේ වෙනත් පරපුරකට. හැබැයි රසංග ආදරය කරන්නේ ගොඩක් එහා පැත්තට. අපි යනවා ලංකාවේ ගොඩක් අය ආදරය කරන ඒ වගේම 80 දශකයේද ඒ වගේම එදා රජරට සේවී ගුවන්විදුලි තුලින් බිහි වුණු අපේ ආදරණීය කලාකරුවෙක් හිටියා රටක් ආදරය කරන අදට යුග ගණනක් ආදරය කරන අය තමයි රජරට විල්බැදි දනව්වේ වැව්බැදි රාජ්‍ය අපේ ආදරණීය ගායන ශිල්පියා විශාරද ගුණදාස කපුගේ ආදරණීය කලාකරුවා. හැබැයි ඒ ආදරණීය කලාකරුවා අප අතරින් සමුගෙන වසර ගණනාවක් ගෙවුනත් ඒ ආදරණීය හඬ ඒ ආදරණීය ශෛලිය ඒ විදිහටම උරුමකම් කියන අපේ ආදරණීය භද්‍ර යවුනේ ඉන්න ඒ යමුන් ගායන ශිල්පියා අද අපි අතර ඉන්නවා. ප්‍රාසංගික වේදිකාව ඒ වගේම ලංකාවේ සියලුම විද්‍යුත් මාධ්‍යවල මේ ආදරණීය නාමය අද ජයදත්ත ජයකෙහෙලි නම්වා හැම කෙනෙක්ම ආදරය කරන ආදරණීය කලාකරුවෙක් බවට පත් වුණු අපේ සුන්දර චරිතයට අපි ආරාධනා කරනවා ප්‍රාසංගිකගේ උපන්දින සාදය මේ විදිහට විචිත්‍රවත් ගීයෙන් සරසන්නට කියලා. ඉතින් එහෙනම් ඔක්කොම එකතු වෙලා මම් මුලාව සමනලියකගෙන පාර ආසා තිබුණේ. එවනම් ඔක්කොම එකතු වෙලා ලස්සනට හයියෙන් ගහන අත්පුඩියත් එක්කලා අපි ආරාධනා කරනවා ගායන ශිල්පී පාලි වග්රාට අපි වෙනුවෙන් ගාන්නට කියලා විචිත්‍රවත් ගී. හරි මුලින්ම ගොඩක් ස්තුතියි අපේ සුන්දර නිවේදකතුමා අපේ ධම්මික අයියා. ඉතින් අපි දෙන්නා මේ කොන්සර්ට් එක අපි සෙට් උනේ. ඉතින් එදා තමයි ඉතින් මම අපි මුලින්ම මේ කියන්නේ සජීවීව අපි දෙන්න හම්බුනේ. ඉතින් ගිරිඋල්ලේ තුන කොල්ල කොන්සර්ට් එකක් ඉතින් ජය වෙන්න ඕනේ. සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා හැමෝටම. ඉතින් ඒ වගේම අපි රසංග හපුවාරච්චි අපේ ස්ටේෂන් මාස්ටර් අපේ සුන්දර කොල්ලා ඉතින් ලස්සන කොල්ලා වගේ සුබ වන්දිනයක් වහදොතින් ප්‍රාර්ථනා කරනවා. දුක නිරෝධී සාමදිකාරී සංඝ සමරසිංහ මහත්මයාත් ඇවිල්ලා තිනවා යාගේ සපෝට් එකට. ඉතින් ඒකට එතුමත් ඉතින් ආදරේ මතක් කරන ගමන් ධම්මිකයි පළවෙනිට වැඩි අපේ සුන්දර කොළ ටිකක් ඉන්න පිටිපස්සේ. ඒ නිසා වැඩේ පටන් ගමු. රයිට් පළවෙනි සින්දුව පළවෙනි